Buenas Siva. Think ඔන්න මම අද ෂූ පෙන්නන බ්ලොග් එකෙන් පස්සේ එහෙම වෙනකම ඔයගලන්ට මේ තව බ්ලොග් එකක් අරන් එන්න ඕනේ කියලා හිතුණා මෙහි සුපර් මාකට්ස් වල තියෙන මේ එක එක මේ ටෙක්නොලොජි සම්බන්ධයෙන්. ඉතින් දැන් මම ඉන්නේ හරියටම කවුස්ලන්ඩ් එකේ ඉස්සරහා මේ සතියට ගන්න ඕන බඩු ටික ගන්න දැන් මල්ලිලා තව ටිකකින් මෙතෙන්ට එනවා කියලා කිව්වා. ඒගොල්ලන් තාම ඉන්නේ ගෙදර. ඉතින් එයාලා එනකන් මම නිකන් ඉන්න එකේ මෙන්න මේ ටිකක් පෙන්වන්න හොඳයි කියලා හිතුණා. ඉතින් මෙතන තියෙනවා මේගොල්ලන්ගේ සුපර් මාකට් එකේ ට්‍රොලි ටික මේ හැරිය තියෙන්නේ වෙනම කැබින් එකක් වගේ හදලා මේක ඇතුලේ. ඉතින් මේක එකක් රිලීස් කරගන්න නම් මෙන්න මෙතෙන්ට බාණි 50ක් ඒ කියන්නේ රුමේනියන් ලේ ශත 50ක් ඇතුල් කරන්න. ඒක කරාම තමයි මේක රිලීස් වෙන්නේ. මේ ඒ ගෙනල්ලා මේකලා වාහන වලට බඩු ටික දාගෙන ඉවරලා ආයෙ පාර මෙන්න මෙතනින් තියලා යන්න තමයි තියෙන්නේ. මේක එකක් රිලීස් කරගන්න රුමේනියන් බාණි 50ක් දාන්න ඕනේ කොයින් එකක්. අපි යමු ඔහම එතකොට කවුස්ලන්ඩ් එක ඇතුළට තාම මොනවාද මේ සුපර් මාකට් වල යූස් වෙන ටෙක්නොලොජිස් කියලා බලන්න. ඔන්න මම දැන් කවුස්ලන්ඩ් එක ගාවට ආවා. කවුස්ලන්ඩ් ඇතුළට ආවා. ඇතුළට එද්දිම මෙන්න මේන් ගේට් එක මෙතන තියෙනවා. මෙතනත් ගේට් එකක් තියෙනවා. මේ මෙතන ඇතුළට ආවම මෙතන තියෙන කොෆි මැෂින් එක. මෙතන තියෙනවා ATMs. මේ කොෆි මැෂින් එකෙන් අපිට කැමති එකක් සිලෙක්ට් කරගෙන සාමාන්‍යයෙන් හැම එකක්ම ගේන්නේ ලේ දෙකක් වගේ. මෙතන තියෙනවා එක එක ෆ්ලේවර්ස් වලට cappuccinos, cafe niagara, cafe con latte, latte කියන්නේ කිරි වලට, latte con cafe, cappuccino, espresso, ඒ වගේ එක જાති. ඉතින් අපි මෙතෙන්ට ලේ දෙකක් මේ නෝට්ස් වලින් දාන්න පුළුවන්. මෙතනින් coins enter කරන්න පුළුවන්. මේ acceptable coins එන්නේ බාණි 10යි බාණි 50යි විතරයි. වෙනම චූටි කාසි දැම්මට මේක වැඩ කරන්නේ නැහැ. නෝට්ස් වලින් දානවා නම් ලේ එක acceptable, ලේ 5 acceptable, ලේ 10 acceptable. එච්චරයි. ඔය ටික දාලා අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය ලේ 10ක් දැම්මොත් අපිට කැෆේ 5ක් ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේක හදලා තියෙන්නේ. දාලා අපිට කැමති එකක් සිලෙක්ට් කරලා ඉවරලා මේ කැෆේ එකක් මෙතනින් ගන්න පුළුවන්. හරි අපි යමු දැන් ඇතුළට. තාම මොනවද තියෙන්නේ කියලා බලන්න. මෙතනින් ඇතුළට ආවහම මෙතන තියෙනවා දැන් සාමාන්‍ය ලංකාවේ අර security කෙනා ඉන්න තැනනේ අපි helmets හරි bag හරි මොන හරි ගෙනහම කියලා යන්නේ. ඉතින් මෙතන තියෙනවා වෙනම safe ටිකක්. මේ safe box එකේ අපිට දැන් මෙහෙම අරින්න පුළුවන්. මෙතන password එකක් අපිට මේ set up කරන්න පුළුවන්. දැන් මෙතන lock එක දාලා බලමු. password එක දාලා නවසේ හලෝ පන්දිනේ ගිහුවා. මම දැන් මේක ලොක් කරනවා. දැන් මේක ලොක් කරනවා. දැන් මේක ලොක් එක අරින්න මම ආයෙ පාර මම අර ගහපු පාස්වර්ඩ් එක ආයෙ පාරක් ගහන්න. හරි. දැන් ලොක් එක අරගෙන. ඔන්න ඔහම තමයි මෙහි බඩු එහෙම පරිස්සමට තියලා යන්න පුළුවන්. ඒ වගේ තමන් පාස්වර්ඩ් එකක් දාලා ඒතුළට මොනවා හරි බඩු ටිකක් දාලා ඉවරලා ෆෝන් කේබල්ස් එහෙම ඇතුළේ තියලා ඒ වගේ පාස්වර්ඩ් එක සෙට් කරලා ඉතින් අපි විතරනේ දන්නේ පාස්වර්ඩ් එක මොකක්ද කියලා. ඒකද මෙන්න මේ ඔටෝ ඩෝ එක ඕපන් ක්ලෝස් වෙනවා. මෙතනින් ආයෙ පාර යන්න බෑ. මෙතනින් එන්න විතරයි පුළුවන්. ඊට පස්සේ මම දැන් මොනහරි පොඩි දෙයක් අරගෙන පෙන්නන්න. හරි බොන්න ගමු. 30කුත් තියෙනවා. බොන්න ගමු. බොන්න අරගෙන එළියට වෙලා එමු. බලන්න මෙහි එතකොට අපිට මේ සෙල්ෆ් බිල් කරන්න පුළුවන් සිස්ටම් එකක් තියෙනවා. මේ ඒක කොහොමද වර්ක් කරන්නේ කියලා මම පෙන්නන්න. මම බලයින්. ඉතින් මෙන්න මෙතන තියෙනවා ක්‍රේසි වුල්ෆ් බවුතුර කියලා එනර්ජි ඩ්‍රින්ක් එකක්. අපි මෙන්න මේක බිල් කරන්න යන දැන් මම දැන් කෙලින්ම යන්නේ කැෂියර් එකට නෙමෙයි. කැෂියර් එක කියන්නේ එතන කැෂියර් එකේ ඉන්න ඔෆිස් එක ගාවට නෙමෙයි යන්නේ. මම පර්සනලි බිල් කරන්න යන්නේ
self system එකෙන් අපි බලමු වැඩේ කොහොමද වෙන්නේ කියලා. එතන තියෙන මැෂින් එකක් අපි මෙතන මුලින්ම ඉංග්‍රීසි select කරමු language එක. set කරා. ඊට start now කියන එක දුන්නා. දැන් මේක අපි මෙන්න මේ barcode එක හොයන්න මෙතනින් තියන්න. එතකොට මෙන්න මෙතන වැටෙනවා RON 1.70යි කියලා. ඊට අපි මේක තියන්න ඕනේ මෙන්න මෙතන. ඒක තිබ්බම තමයි මේක accept වෙන්නේ. මෙන්න මෙතනින් තියන්න. ඊට පස්සේ මෙන්න මේක pay කියලා දෙනවා. ඊට පස්සේ card එක manually input කරන්න තියෙනවා. ඊට පස්සේ please enter your Kaufland card number. Card payment. Pay. card එක Apple wallet එකෙන් select කරලා තිබ්බා. හරි. අන්න පේ වුණා. පේ වෙලා. now bill එක. හරි. මෙන්න පේ වුණා කියලා වත්තා. ඊට පස්සේ ඔන්න තියෙනවා bill එක. එතකොට මෙන්න මෙතන දැන් දොර රතු පාට වෙලා තියෙන්නේ. මේ දොර ඇරෙන්න නම් අපි කරන්න ඕනේ මෙන්න මේ barcode එක අල්ලන්න ඕනේ. මෙන්න මෙතන. එතකොට ඔන්න ඔහොම දොර ඇරෙනවා. ඔන්න ඔහොම තමයි මෙහි systems තියෙන්නේ සුපර් මාකට්ස් වල. ඉතින් ලංකාවෙත් මේ තත්ත්වයට එනවා නම් ගොඩක් හොඳයි. එතකොට කැෂියර් එකේ ලොකු දිග පෝලිං හිටින්නේ නැහැ. මේ හරි ලේසි. ඊට පස්සේ කොහොම වෙලා අතනින් බඩු තිබ්බ බඩු මොන හරි අපි දාලා ගියා නම් පාස්වර්ඩ් එක ගහලා බඩු ටික ගත්තා එළියට ගියා. ඉතින් හරිම ලේසි. තාක්ෂණය අතින් ඉස්සරහට යනකොට රටක්. එහෙනම් බ්ලොග් එක බලුවා නම් ගොඩක් සතුටුයි. ඉවර වෙනකන් මේ මගේ බ්ලොග්ස් බලන්නේ පළවෙනි පාර්ට් එක නම් channel එක subscribe කරලා තියාගන්න. අනිත් අයට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් තවත් ලස්සන vlog එකකින් අපි හම්බෙමු. පරිස්සමෙන් ඉන්න හැමෝම ජය වේවා.